ඔයා දන්නවද ලෝකේ බලවත්ම නාවික හමුදාව හිමි ඇමරිකාව පවා මැද පෙරදිගදී පසුබට වන එකම එක හේතුවක් තිබෙනවා කියලා. ඒ තමයි පර්සියානු බොක්කේ මුහුදු පතුලේ සැඟවී තිබෙන ඊරානයේ අద్භූත සබ්මැරීන බලකාය. රේඩාර් හෝ සෝනාර් පද්ධතිවලට හසු නොවී ඇමරිකානු යෝධ නෞකා අසලටම යා හැකි මේ මාරාන්තික දඩයක්කාරයන් ගැන ඔබ දැන සිටියාද? අද අපි කතා කරන්නේ ඉරානය සතු රහසිගත සබ්මැරින් තාක්ෂණය ගැනයි. ඊරානය සතු භයානකම අවියක් වන්නේ ගදීර් ක්ලාස් කුඩා සබ්මැරීනයි. මේවා මීටර් 29ක් වැනි ඉතා කුඩා ප්‍රමාණයකින් යුක්තයි. මෙන්න මේ කුඩා බව තමයි ඔවුන්ගේ ලොකුම ශක්තිය. විශාල සබ්මැරීනවලට යා නොහැකි ගැඹුර අඩු මුහුදු තීරවල මේවාට ඉතා වේගයෙන් ගමන් කරන්න පුළුවන්. මේ වගේ අලුත්ම තාක්ෂණික තොරතුරු දැනගන්න වීඩියෝ එකට ලයික් කරලා අනිත් අයටත් බලන්න ෂෙයා කරන ගමන් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා..